ඉංග්‍රීසි කතා මගින් ඉංග්‍රීසි ඉගෙන ගනිමු. ඔයගොල්ලෝ දන්නවා ෂෝට් ස්ටෝරීස් පාවිච්චි කරලා ඔයාලට බොහොම ලේසියෙන් අලුත් වචන ඉගෙන ගන්න පුළුවන්, වාක්‍ය රටා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම කලිනුත් වීඩියෝස් කිහිපයක් කරලා දිනවා. මම කලින් වීඩියෝ එකක් කළා වීඩියෝ සීරීස් එකක් විදිහට පටන් ගන්නකොට. ඉතින් ඒ වීඩියෝ එකත් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා දිනවා. ඒකත් බලන්න. අද ස්ටෝරි නම්බර් 2. අදත් මම ෂෝට් ස්ටෝරි එකක් අරන් එනවා. ඒකෙන් මම පැහැදිලි කරන්නම් කොහොමද ඉංග්‍රීසි භාෂාව හැසිරෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න දිගටම. අද ස්ටෝරි එක තමයි The Travelers and the Tree. සංචාරකයෝ සහ ගස. ඉතින් කොහොමද මේක සම්බන්ධ වෙන්නේ කියලා ඔයාලට ස්ටෝරි එක බලාගෙන හිටියොත් ඉවර වෙනකම්ම දැනගන්න පුළුවන්. Two men were walking along one summer day. summer day එකක් කියලා කියන්නේ ගොඩාක් රස්නේ ග්‍රීෂ්ම දවසකට. Two men කියලා කියන්නේ මිනිස්සු දෙන්නෙක් ඇවිදිමින් හිටියා. මේක අතීත කාලේ සිදු වෙමින් පැවතිච්ච සිද්ධියක් නිසා were walking කියලා තමයි කියන්නේ along one summer day. මිනිස්සු දෙන්නේ ග්‍රීස්ම දවසක සංචාරය කරමින් හිටිය. එක දිගට ගොල්ලෝ ගමන් කරමින් හිටිය. කැලේකට වෙන්න පුළුවන්, කොහේ හරි වෙන්න පුළුවන්. Soon it became too hot to go any further, and seeing a large tree nearby, they threw themselves on the ground to rest in its shade. මොකක්ද උනේ? අපි පියවරෙන් පියවර පැහැදිලි කරගනිමු. Soon it became too hot. මම කියවනේ ග්‍රීෂ්ම දවසක් කියලා. ඉතින් වැඩි වෙලාවක් යන්න කලින් ගොඩාක් රස්නේ වුණා. ගොඩාක් ඉරාව්ව පායලා රස්නේ වුණා. ඉතින් ඒගොල්ලන්ට තවදුරටත් ඉදිරියට යන එක ගොඩක් අමාරුයි. To go any further. තවදුරටත් ඉදිරියට යන එක තමයි එතනින් පැහැදිලි කරන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ දැක්ක විශාල ගහක් ඒගොල්ලෝ ළඟම තියෙනවා. Seeing a large tree nearby. Nearby කියලා කියන්නේ ආසන්නෙන් තියෙනවා, ළඟම තියෙනවායි කියන එක. They threw themselves on the ground to rest in its shade. ගහ දැක්කට පස්සේ ඒගොල්ලෝ මොකද කළේ? ඒ ගහ යට වාඩි වුණා. අර on the ground කියලා කියන්නේ ගහ යට බිම වාඩි වුණා. To rest in its shade. shade කියලා කියන්නේ හෙවණට. දැන් විශාල ගහක් තියෙන හින්දා ඒ හෙවණ යට ඒගොල්ලෝ විවේකීව ගත කළා කියන එක තමයි ඒ වාක්‍යයෙන් කියන්නේ. Gazing up into the branches, one man said to other. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? Gazing up කියන phrasal verb එකේ තේරුම මොකක්ද? Gazing up කියලා කියන්නේ අපි යම්කිසි දෙයක් දිහා උනන්දුවෙන් දිග වේලාවක් බලන් ඉන්නවා කියන එක. Into the branches. branches කියලා කියන්නේ මේ ගහේ අතු දිහා එක පුද්ගලයෙක් ගොඩාක් වෙලා බලාගෙන ඉඳලා අනිත් පුද්ගලයාට මෙන්න මේ විදිහට කිව්වා. One man said to the another කියන්නේ අන්න ඒක. What a useless tree this is. මොන තරම් වැඩකට නැති නිෂ්ඵල ගහක්ද මේක නම්. It does not have fruit or nuts that we can eat, and we cannot even use its wood for anything. මොකක්ද මෙයා කියන්නේ? It does not have fruit. මේ ගහේ පළතුරුත් නැහැ. nuts කියලා කියන්නේ අපිට ආහාරයට ගන්න පුළුවන් බීජ වර්ග. අපි කියමුකෝ කජු කියන්නේ nuts එකක්. ඉතින් ඒ වගේ දේවලුත් මේ ගහේ නැහැ. That we can eat. අපිට ආහාරයට ගන්න පුළුවන්. And we cannot even use its wood for anything. අපිට මේ ගහේ ලී පාවිච්චි කළත් මොන වගේ දෙයක්වත් කරන්න බෑ. කිසිම වැඩකට නැති ගහ කියලා මේ මිනිස්සයා චෝදනා කරනවා. Don't be so ungrateful, rustled the tree in reply. Don't be ungrateful කියලා කියන්නේ මොකද්ද? ගුණමකු වෙන්න එපා කියන එක. ungrateful කියලා කියන්නේ අපි කෘතඥ වෙන්නේ නැති එක. හිතන්නකෝ අපි මොකක් හරි දෙයක් ප්‍රයෝජනයක් ලබලා අපි ඒකට බයිනවා. අන්න ඒ වගේ දෙයකට තමයි ungrateful කියලා කියන්නේ. මේ කතා කරන්නේ ගහ. rustle කියලා කියන්නේ සෙලවෙනවා කියන එක. නැත්නම් ඉක්මනින් උත්තරේ දුන්න කියලා ගන්න පුළුවන්. මේ tree නැත්නම් මේ ගහ උත්තරේ දුන්නා මේ විදිහට ගුණමකු වෙන්න එපා කියලා. I am being extremely useful to you at this very moment, shielding you from the hot sun.
මම මේ වෙලාවේ ගොඩාක් වැදගත් වුණා ඔයාට. extremely useful කියලා කියන්නේ ගොඩාක් වැදගත් වෙනවා මේ වෙලාවේ ඔයාට at this very moment කියලා කියන්නේ මේ අවස්ථාවේදීම කියන එක. shielding කියලා කියන්නේ ආවරණයක් වෙලා තියෙනවා you from the hot sun. මේ සූර්යාලෝකයට මම ආවරණයක් වෙලා තියෙනවා. ඒකෙන් මම ඔයාට සෙවණ ලබා දෙනවා කියලා මේ ගහ කියනවා මේ විදියට. and you call me good for nothing. ඔයාලා මට කියනවා මං කිසිම වැඩකට නැති ගහක් නැත්නම් වැඩකට නැති දෙයක් කියලා ඔයාලා මට චෝදනා කරනවා. good for nothing කියන්නේ කිසිම වැඩකට නැහැ කියන එක. ඉතින් කතාව ඉවරයි. මේ කතාවෙන් ගන්න පුළුවන් moral of the story මොකක්ද? all of God's creation have a good purpose. දෙවියන් අපිට මවලා තියෙන මේ හැම දෙයක්ම මවලා තියෙන්නේ මොකක් හරි හොඳ අරමුණකට. මෙතන දෙවියන් මවනවා කියලා තියෙන්නේ සබාදහම මේ හැමදේම තියෙන්නේ මොනවා හරි වැදගත් අරමුණකට. ඒක නිසා මේක වැදගත් නැහැ, මේක වැදගත් කියලා අපිට චෝදනා කරන්න බෑ. ලැබිලා තියෙන හැම දෙයකම අපි කරු කරන්න ඕනේ. අන්න ඒක තමයි මේ කතාවෙන් අපිට ගන්න තියෙන ආදර්ශය. ඉතින් තවත් ස්ටෝරි එකක් එක්ක ඉක්මනින් හමුවෙමු. එතකන් ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.